Hi, good morning. අපි බලමු pink hydrangeas වලින් කරන glass vase arrangement අටක්. මම මේකට dark hydrangea එකයි light hydrangeas උයි පාවිච්චි කරනවා pink color එකෙන්. මම එකක් හරි ගස්සලා තියෙන්නේ. අපි ඒකට ස්ටිල් ග්‍රාස් බන්ච් භාගයක් විතර ග්ලාස් වාස් එක ඇතුළට දානවා. අර ග්ලාස් වාස් එකේ තියෙන එම්ටි ගතිය යන්න. අපි පාවිච්චි කරනවා හයිඩ්‍රේන්ජාස් හතක් විතර ලොකු වාසස්, ඒ කියන්නේ මීඩියම් සයිස් වාස් එකට ඩාර්ක් කලර් එකෙන් තුනක් විතර, ලයිට් කලර් එකෙන් හතරක් විතර. ඔන්න ඔය විදිහට අපි හයිඩ්‍රේන්ජස් හත තියලා රවුමට ඊට පස්සේ කේබල් ටයි එකකින් තද කරනවා. ඊට පස්සේ ස්ටිල් ග්‍රාස් බන්ච් භාගයක් විතර කපලා වතුරට දාලා ඊට පස්සේ දානවා ඔන්න ඔය විදිහට. ඔන්න ඔහොම තමයි වැඩේ වෙන්නේ. ඊට පස්සේ අපි හයිඩ්‍රේන්ජස් හත ගානේ පාවිච්චි කරනවා ලොකු, ඒ කියන්නේ මීඩියම් වාස් එකට. ස්මෝල් වාස් එකට අපි හයිඩ්‍රේන්ජස් පහක් තමයි පාවිච්චි කරන්නේ. අපි දැන් ඔය කරන්නේ ස්මෝල් වාස් එක. ඒකටත් අපි ස්ටිල් ග්‍රාස් බන්ච් භාගයක් විතර දානවා. දාලා හයිඩ්‍රේන්ජස් පහක් ඩාර්ක් කලර් එකෙන් තුනයි, ලයිට් කලර් එකෙන් දෙකයි. ඔන්න ඔය විදිහට දාලා බොකේ එක හදලා අපි කේබල් ටයි එකකින් තද කරනවා. ඔන්න ඔහොම තමයි වැඩේ වෙන්නේ. ජය වේවා. වෙන විදිහකින් හම්බෙමු.